කොහොමද? ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ ගැජට් with Nimsara YouTube channel එකෙන් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙන ආවේ මෙන්න මේ වගේ Arduino board එකක් පාවිච්චි කරලා කොහොමද ගෙදරදීම ගොඩක් ලස්සන night rider light system එකක් හදාගන්නේ WS2812 කියන pixel strip එකක් පාවිච්චි කරලා. ඉතින් එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ අපි බලමු මේ සර්කිට් එක හදන්න මොනවද අපිට ඕන වෙන්නේ කියලා. ඉතින් මේ සර්කිට් එකට හදන්න අපිට මුලින්ම ඕන වෙනවා WS2812 කියන pixel LED 8ක්. ඊට වලට මේ රූපෙන් පේනවා ඇති අපිට මේක මේ විදිහට strip එකක් විදිහට තමයි ගන්න තියන්නේ. ඉතින් අපිට මේකට LED 8ක් කපලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මතක තියාගන්න අනිවාර්යෙන් කොයි වෙලාවකවත් WS2812 කියන මෙන්න මේ වගේ pixel වල නම් මේ සර්කිට් එක සදා යූස් කරන්න එපා. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් දාන්නම් කොහොමද මේ වගේ WS2811 කියන pixel වල පාවිච්චි කරලා night rider එකක් හදන්නේ කියලා. ඉතින් අපි මේ WS2811 එක මේ සර්කිට් එකට ගත්තොත් අපේ Arduino board එකටත් මොන හරි වෙන්න පුළුවන්. ඒ වගේම මේ pixel වලත් පිච්චිලා යන්න පුළුවන්. ඉතින් ඔයාලා මතක තියාගන්න අනිවාර්යෙන් ගද්දී WS2812 කියන pixel LED 8ක් මේකට යූස් කරන්න. හරි යාළුවනේ අපි දැන් බැලුවා මොනවද මේකට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන් ඕනේ WS2812 pixel LED 8ක්. ඊට පස්සේ ඉතින් දෙවෙනියට මේකට ඕන වෙන්නේ Arduino board එක. ඉතින් Arduino board ගැන කතා කරොත් ඔයාලට මේකට Arduino Uno, Arduino Nano, Arduino Mega වගේ board පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට ඕන වෙන්නේ 5 watt power supply එකක්. ඉතින් මේකෙදී ඔයාලට මේක ගොඩක් විදිහකට මේකට power දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ power supply එක පාවිච්චි කරොත් ගොඩක් හොඳ කාර්යක්ෂමව මේක වැඩ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට Arduino board එකෙන්ම මේ pixel එකට power දෙන්න. ඉතින් ඒකට එක්ක ඔයාලට Arduino board එකට power දෙන්න තියෙන අර socket එකට power දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අර PC එකට plug කරාට පස්සේ PC එකේ USB එකෙන් එන current එකකින් මේක වැඩ කරව ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා කැමති විදිහකට බලලා මේකට මේව කරගන්න. ඉතින් මේකට power pack එකක් උනත් use කරන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට මේකට හොඳ power එකක් දෙන්න. හරි යාළුවනේ දැන් මම ඔයාලට මේ ඇදලා පෙන්නන්නේ අපේ අද මේ සර්කිට් එකේ ඩයග්‍රෑම් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ උඩින්ම තියෙන පොඩි ජැක් එකක් වගේ තැනක්. ඉතින් එතනින් ඒ විදිහට ඔයාගේ ජැක් එකේ ඒ රාංචනෙත් එක්ක තියෙන තැනට පවර් දෙනවනම් අනිවාර්යෙන් ඔයා පවර් සප්ලයි එකක් හරි පවර් පැක් එකක් හරි පාවිච්චි කරන්න ඕන. ඉතින් ඔයා එහෙම දෙන්නේ නැත්නම් ඔයා එහෙම කරන්න ඕනේ නැහැ. එක්ක ඔයාලට පුළුවන් Arduino එකේ අර තියෙන socket එකට පවර් දෙන්නත් ඊළඟට මේ අපේ මේ Arduino board එකට USB හරහා දෙන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද Arduino board එකට හරියට මේ code එක upload කරගන්නේ කියලා. හරි ඉතින් අපි දැන් බලමු කොහොමද හරියට board එකට code එක upload කරගන්නේ කියලා. ඉතින් ඒ සඳහා මුලින්ම ඔයාලට මේ විදිහට link එක description box එකේ තියෙන එක download කරගන්න. ඊට පස්සේ ඔයාලා ඒක උඩ මෙන්න මේ විදිහට right click කරගන්න. right click කරගාම තාම extract කියලා තියෙන අන්නේ code එක සරයක් click කරන්න. එතකොට extract වෙලා තව file එකක් open වෙනවා. ඉතින් මේ file එක උඩ double click කරගන්න. ඉතින් ඒක උඩ double click කරගත්තාම මේ විදිහට තව file තුනක් එනවා. ඉතින් මේ file තුනේ මේ පළවෙනි file එක තමයි අපිට අවශ්‍ය වෙන file එක night rider කියලා තියෙන එක තමයි code එක. ඉතින් ඒක උඩ double click කරගත්තාම ඒ code එක open වෙනවා. ඉතින් ඒ code එක open වෙන්න කලින් ඔයාලට message එකක් එයි මෙන්න මේ විදිහට ඒකට okay දෙන්න. ඒකට okay දුන්නාට පස්සේ මේ විදිහට code එක open වෙනවා. ඉතින් මේක තමයි code එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තියෙනවා අපිට library එකක් install කරගන්න Arduino software එකට. ඉතින් ඒක ඔයාලා අනිවාර්යෙන් install කරගන්න ඕන. ඉතින් ඒක install කරගන්න ඕනේ හින්දා ඒක මෙන්න මේ විදිහට මුලින්ම ඔයාලා copy කරගන්න. ඒක copy කරගෙන මෙන්න මේ විදිහට sketch වලට යන්න. ඊට පස්සේ sketch වලට ගියාම ඔයාලට පේනවා තිය යටින් තියෙන include library වලට ගියාම ඔයාලට පේනවා තිය manage library. ඉතින් ඒක උඩ එක සැරයක් click කරන්න. එතකොට අපිට එනවා libraries download කරගන්න තියෙන තැන. ටික වෙලාවකින් ඒක open වෙනවා. හරි ඔයාලට පේනවා තිය ඒක open වුණා. පොඩ්ඩයි විනාඩි දෙක තුනක් යනවා මේකේ යට තියෙනවා අපේ මේ libraries install කරපු libraries update වෙනවා. ටික වෙලාවක් දෙන්න ඒක update වෙනවා. හරි දැන් update වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පේනවා මේ උඩ තියෙනවා search bar එක. ඒකට ඔයාලා අර copy කරගත්තු
ලයිබ්‍රරි එක මේ විදිහට පේස්ට් කරගන්න. ඊට පස්සේ පේස්ට් කරගත්තට පස්සේ ටික වෙලාවකින් ඒක ඉබේම සර්ච් වෙනවා. පොඩ්ඩක් හිර වෙලා තියන්නේ චුට්ටලා යනවා. හරි දැන් ඔයාලට පේනවාද මේ දෙවනියට තියෙනවා. ඒ දෙවනියට තියෙන එක තමයි මම අර රෙකෝඩ් එකට දාලා තියෙන ලයිබ්‍රරි එක. ඉතින් ඒක මම ඉන්ස්ටෝල් කරගෙන ඉන්නේ. ඔයාලා මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් බටන් එක උඩ ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඒක ඉන්ස්ටෝල් කරගත්තාම තමයි අපේ කෝඩ් එක හරියට වෙරිෆයි කරගෙන අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. දැන් මුලින්ම ඔයාලා ඒක ඔයාලගේ කම්පියුටර් එකට මේ කෝඩ් එක සේව් කරගන්න. ඊට පස්සේ කරන්න ඕන මේ වෙරිෆයි කියලා හරියක් තියන්න. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරලා වෙරිෆයි කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේනවා යටින් ඒක වෙරිෆයි වෙනවා. ටික වෙලාවක් ගියාම ඒක වෙරිෆයි වෙනවා. වෙරිෆයි වුණාට පස්සේ ඊට කලින් වලට දෙයක් කියන්න ඕන. වලට පේනවා මේ පින් කියලා 6 තියන්නේ. ඉතින් පින් 6 කියන එක වෙනුවට ඒ 6 වෙනුවට වලට Arduino board එකේ තියෙන ඕනම digital pin එකක් දාන්න පුළුවන්. ඉතින් මම 6 දාලා තියන්නේ. ඔයාලට ඕන එකක්ම දාන්න පුළුවන්. ඉතින් ඒකේ දැන් 13 වෙනකන් තියෙන ඒවා බලලා ඒකක් දාන්න. මම මේ විදිහට පේනවාට වෙනස් කරන්න පුළුවන් එක. ඉතින් අනිවාර්යයෙන් ඒක වෙනස් කරාට පස්සේ වෙරිෆයි කරගන්න ඕනේ. ඉතින් වෙනස් කරාට කලින් වෙරිෆයි කරලා හරියන්නේ නැහැ. කරාට පස්සේ තමයි වෙරිෆයි කරන්න ඕන. ඊට පස්සේ වෙරිෆයි කරලා ඉවර වුණාට පස්සේ අපි මේ විදිහට බෝඩ් එකට ඊතාලිය ලකුණු උඩ ක්ලික් කරලා අප්ලෝඩ් කරගන්න ඕන. හරියටනේ මම බෝඩ් එකට කෝඩ් එක අප්ලෝඩ් කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි දැන් මේ පික්සල් එකට මම කියන්නම් කොහොමද මම මේ විදිහට මේකට මේවා කරන් තියන්නේ. ඉතින් ඔයාලට පේනවාද මේ විදිහට 5 වෝට් දන කියලා තියෙනවා. ඉතින් එතන තමයි අපේ Arduino board එකේ 5 වෝට් කියලා තැනට සෙට් කරන්න ඕන. ඒ වගේම මැද තියෙනවා data කියලා. ඉතින් ඒක තමයි අපේ digital pin එකට සෙට් කරන්න ඕන. වගේම අර ground කියලා තියෙන එක තමයි අපේ board එකේ ground එකට සෙට් කරන්න ඕන. ඉතින් ඔයාලට පේනවාද මේ ඊතල මෙන්න මේ විදිහට උඩට ගිහිල්ලා තියෙනවා. අන්නේ ඊතාලියක් උඩට ගිහිල්ලා තියන්නේ data කියන්නේ ඔහොම උඩට කියන එක. ඉතින් එහෙම වුණාමනේ වැඩ කරන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන් ඒක බලලා එහෙම තමයි පාස් කරන්න ඕන. මොකද data එක උඩට ගියවම තමයි සර්කිට් එක හරියට මේ විදිහට වැඩ කරන්නේ. ඒ වගේම ඔයාලා මේක අනිත් පැත්තට මේ විදිහට පැස්සුවොත් මේක කොහෙත්ම වැඩ කරන්නේ නැහැ. මොකද data එක එතනින් එහාට යන්නෙත් නැහැ. ඒකේ හරි data pin එකට නෙමෙයි අපි සෙට් කරන්නේ. ඉතින් ඒ විදිහට හරියට බලලා ඕකට වයර් ටික පාස් ගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන පළවෙනිට මේ 5 වෝට් ගන්න එක මගේ Arduino board එකේ මම 5 වෝට් කියන තැනට මම සෙට් කරගන්නවට පේනවා ඇති. මෙතන තියෙන 5 වෝට් කියලා. අන්නේ 5 වෝට් කියන තැනට සෙට් කරගන්නවා. ඒ වගේම අර පික්සල් එකේ ground එක මගේ Arduino board එකේ ground එකට සෙට් කරනවා. ඉතින් ground තුනක් තියෙන එකෙන් එක ground එකට මම මෙතන ground එකට සෙට් කරගන්නවා. ඊට පස්සේ තියන්නේ data pin එක. ඉතින් data pin එක ඔයාලට පුළුවන් කැමති තැනකට ඔයාලා කෝඩ් එකේ දාපු තැනට හරියට මේ data pin එක සෙට් කරගන්න. මම මේ විදිහට දැන් සෙට් කරගත්තා. ඊට පස්සේ මම මේකට පවර් දෙන්නෙත් අපේ මේ කේබල් එකෙන්ම තමයි. මේ විදිහට මම කේබල් එක ප්ලග් කරගෙන ෆෝන් චාර්ජර් එක පාවිච්චි කරනවා. මතක තියාගන්න මම මේ ඔයාලට චෙක් කරලා පෙන්වන්න විතරයි මේක පාවිච්චි කරන්නේ. මම මේක ගොඩක් වෙලා හරි දාලා තියෙනවා නම් මේ විදිහට නම් පවර් දෙන්න එපා. බෝඩ් එක සවුත් වෙලා යනවා. මම මේ චෙක් කරන්න ඕන හින්දා තමයි මේ විදිහට ගහලා පෙන්නන්නේ. හරි මම මේ විදිහට දැන් මේකට පවර් දුන්නා. පේනවාද ගොඩක් ලස්සනට මේක වැඩ කරනවා. ඉතින් ගොඩක් ලස්සනට නයිට්‍රයිඩ් පැටර්න් එක වැඩ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ගොඩක් ලස්සනට ගෙදරදීම හදලා බලන්න. ඉතින් ඒ වගේ මේ පික්සල් ස්ට්‍රිප් එක පිටිපස්සේ ටේප් එකක් තියෙන හින්දා ඔයාලට ඕන තැනක අලවන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඉවර වෙගෙන යන්නේ. ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell එක උඩත් click කරන්න. එතකොට මම දාන වීඩියෝස් ඔයාලකටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාලා වටිනා අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.